गरु कथानायक तुमनि गरु अगमत तुमनि गरु विपक्ष नायक तुमनि गरु अमात्यवरुणि गरु राज्य अमात्यवरुणि गरु मंत्री वरुणि उदाउ विषय विशिदेक नाम वासर ओब सीलु देनाटमात सीलु रटवैसियांटा सुबह नव वसराक वेवा किया मम प्रार्थना करण प्रजातंत्रवादी क्रमवेदय तुल मेम गौरवनीय पाल्मेन्तुवट पत्वी सिटिन ओब विविध देशपालन मतवाद हरहा नियोजनय करुण लबन्ने मेरटे महजनतावगे हंडाय एनिसा मेम पाल्मेन्तुवट तेरी पत्वी सिटिन ओब सीलु देना रटट जातियट वग कियन सुविशेष खंडायम उबमेन्म प्रजातंत्रवादी क्रमवेदय तुल जनता वरमिन जनाधिपत्तूरेट पात्तु माद मेराटे सियलुम जनतावट वग कियवितुवनवा मतिवरणेदी मट चांदे लबादुन जनताव मेन्म नोदुन जनताव संबंधेनु ए वग कीमे वेनसक् एनिसा पार्लिमेंतुव तुलदी इन पिट दिरी आंडु पक्षे हा विपक्षे वगकी निशिलेस इटुकरमी अद मे रट मुहुन दीति बिन अभियोग जायकनीम सदहा सहाय वन लेसट रटे जनाधिपति वर्या लेसमा दो बसेलु देनागेन्म इल्ला सिटिना पसुगिय वसर देक अपिट अभियोग मा काल परिच्छेदयक् वुना मुलु लोकेटम एकवर बलपै कोविड 19 ගෝලීය වසංගතයට අපිට මුහුණ දෙන්නට සිදු වුණා. මෙම වසංගතයේ හේතුවෙන් ලෝකයේ දියුණු හා දියුණු වෙමින් පවතින සෑම රටකටම වාගේ දරුණු ආර්ථික අර්බුදවලට මුහුණ දෙන්නට සිදු වුණා. කුඩා ආර්ථිකයක් ඇති ලංකාවට එහි පීඩාව තදින්ම දැනුණා. වාර ගණනාවක් රට වසා දැමීමට සිදු වීම නිසා रटे आर्थिक क्रियावलियट बहु बाधा सिदून रटट विदेश विनिमय गिना संचारक कर्मांते विदेश श्रमिकयान एंगलुन कर्मांते वेनी प्रधान क्षेत्र सियालम मे वसंग तत्व निशा डालौना गोलीय वसंगते पालने क्रीम सदा विविध सीमा पनवनट सिदुई मनीषा बहु व्यापार वलट स्वयं रकिया करानन हट हा दैनिक आदाय उपयान्न हट तदीन बलपैव सामान्य जनजीवित अडालवीम निशा समाजे तुला विशाल असहनकारी तत्व अतिना कोविड दहनमय गोलीय वसंगते जनता व रक्षा कर गनट रज विशाल वेदमक दरु विटिन विट रट वसा दमु सैम अवस्तावकम दैनिक आदाय महिमीवन जनतावट सहाय लबादीमट अपि कटयितु कला गोलीय वसंगते निसा आदाय महिमुः प्रमाणात्मक वाडु कुडा हा मध्यम परिमाण व्यापारिकयन्गे नय गेवीम कल दमन्नट अपि कटयितु कला अडु करन लद बदु किसिवक अपि यलि इहल दबुवे नै किसिदु राज्य सेवकयुग्गे वटुप हो दीमना कप्पादु कले नै मोनतरम आर्थिक दुष्करता तिबुनत जनतावगे सौख्य प्रमुखतावल सलका ए संबंधे नवश्य सियलु पिरिवाय दरनट रडे रजय कटयितु कला रटपुरा निरोधायन मध्यस्थान प्रतिकार मध्यस्थान पहासुकां पिहिटवु अतर रोहाल पद्धतियट अलुतिं एंदन तिस्पंदा पमन एकतु करनट अप कटयितु कला निवेश्वल निरोधायनट यमुकल सैम पौलकटम रुपयाल 10000क सहन मल्लक लबा दुन्न कोविड 19 गोलीय वसंगत पालनयट एकम विसंदुम इन्नत करने बव අප කල් වේලා ඇතුවම වටහා ගත්තා. ඒ අනුව විශාල මුදලක් දරා හෝ අවශ්‍ය එන්නත් ප්‍රමාණය ගෙන්වාගෙන වයස අවුරුදු 16ට වැඩි ජනතාව එන්නත්කරණය කිරීමට අප කටයුතු කළා. මේ වෙන විට ගෝලීය වසංගතය පාලනය සම්බන්ධයෙන් අප ලෝකයේ බොහෝ රටවලට සාපේක්ෂව ප්‍රශස්ත මට්ටමක සිටිනවා. ඉලක්කගත ජනගහනයෙන් 85%කට වැඩි ප්‍රමාණයකට එන්නත් මාත්‍රා දෙකම ලබා දී රෝග තත්ත්වය පාලනය කොට සාමාන්‍ය ජන ජීවිතය යලි ආරම්භ කරන්නට අපිට හැකි වී තිබෙනවා මේ අවස්ථාව වන විට සියලුම ජනතාව ඉලක්ක කරගනිමින්
උත්ප්‍රේරක මාත්‍රාව ලබා දීමද සාර්ථකව සිදු වෙමින් පවතිනවා. මේ උත්තරීතර සභාව නියෝජනය කරන විවිධ දේශපාලන පක්ෂවලට අයත් නියෝජිතින් අතර විවිධ දේශපාලන මතිපතාන්තර තිබෙනවා. ප්‍රතිපත්තිමය වෙනස්කම් තිබෙනවා. නමුත් අපි සියලු දෙනාම අවසාන වශයෙන් ප්‍රාර්ථනා කරන්නේ රටේ යහපතයි. ගෝලීය විවසනයකින් පීඩාවට පත් වී තිබෙන මේ දුෂ්කර අවස්ථාවේදී රට ගොඩනගන්නට එකට එකතු වී කටයුතු කරන්නට මහජන නියෝජිතයන් ලෙස අප සියලු දෙනාටම ජාතික වගකීමක් තිබෙනවා. එම වගකීම ඉටු කිරීම සඳහා අප සමග එක්ව කටයුතු කරන ලෙස මම මේ අවස්ථාවේ ඔබ සියලු දෙනාටම ආරාධනය කරනවා. කෙටි කාලීන ගැටවලට සාර්ථකව මුහුණ දෙන අතරම අපේ මූලික වගකීම වන්නේ අප විසින් රටේ ජනතාවට ඉදිරිපත් කරන ලද බහුතර ජනතාවක් විසින් අනුමත කරන ලද දීර්ඝ කාලීන සංවර්ධන වැඩපිළිවෙල නොනැවති ක්‍රියාත්මක කිරීමයි. රටේ තිරසාර අනාගතය ගොඩනැගෙන්නේ ඒ මතයි. ඒ නිසා අප කිසිවිටකත් අපේ ප්‍රමුඛතා අමතක නොකළ යුතුයි. අප ජනතාවට පොරොන්දු වුණා වසර පහක් තුළ යම් නිශ්චිත වැඩ කොටසක් ඉටු කරන්නට. ඉන් මුල් වසර දෙක තුළ ගෝලීය කොරෝනා වසංගතය නිසා අපට විශාල බාධාවන්ට මුහුණ දෙන්නට සිදුවත් අපේ මූලික වගකීම් ඉටු කිරීම අප කිසිවිටක අමතක කළේ හෝ පැහැරහැරියේ නැහැ. වර්ෂ 2019 මා ජනාධිපති ධුරයට පත් වන විට රටේ ජනතාවට තිබුණු මූලික ගැටලුව ජාතික ආරක්ෂාව බව අද වන විට බොහෝ දෙනෙකුට අමතක වී තිබෙනවා. මේ වෙනකොට අපේ රජය ජාතික ආරක්ෂාව සුරක්ෂිත කොට තිබෙනවා. අද ජනතාවට ත්‍රස්තවාදය ගැන බියක් නැහැ. පාතාල උවදුර එදා බරපතල ලෙස ව්‍යාප්ත වී තිබුණා. බන්ධනාගාර බස්වලට වෙඩි තබා එහි ආරක්ෂකයින් සහ සිරකරුවන් මරා දැමූ යුගයක් අපට දුටුවා. මහපාරේ ගමන් කළ ජනතාව පාතල කරුවන්ගේ සටන්වලට මැදි වී වෙඩිකා මියගිය යුගයක් අප පසු කළා. පසුගිය වසර දෙක තුළ මේ තත්ත්වය වෙනස් කරන්නට රජයට හැකි වී තිබෙනවා. මත්ද්‍රව්‍ය උදුරත් එදා ඉතා බරපතල ප්‍රශ්නයක් බවට පත් වී තිබුණා. රටේ තරුණ ප්‍රජාව විශාල වශයෙන් මත්ද්‍රව්‍ය භාවිතයට ඇබ්බැහි වෙමින් සිටියා. පිටරටවලට පවා මත්ද්‍රව්‍ය සපයන කල්ලි ලංකාව තුළ බිහිවී ලංකාව ජාත්‍යන්තර මත්ද්‍රව්‍ය ජාරම්කරුවන්ගේ කේන්ද්‍රස්ථානයක් බවට පත් වෙමින් තිබුණා. මේ කඩිනමින් පාලනය කිරීම සඳහා අප බලයට පත් වූ පසු පියවර ගත්තා. අපේ ආරක්ෂක අංශවල සහ බුද්ධි අංශේ ක්‍රියාකාරීත්වය නිසා අද මේ තත්ත්වය බොහෝ දුරට පාලනය වී තිබෙනවා. මත්ද්‍රව්‍ය උදුර සම්පූර්ණයෙන්ම තුරන් කිරීම සඳහා ආරම්භ කළ වැඩපිළිවෙල අප දිගටම ක්‍රියාත්මක කරනවා. අසල් වැසි රටවල බුද්ධි අංශයන් මේ සඳහා අවශ්‍ය තොරතුරු අපිට ලබා දෙනවා. මහදන ආරක්ෂාව සැපීමේදී පොලිසියට විශාල වගකීමක් තිබෙනවා. සාමාන්‍ය ජනතාවට බියෙන් සැකෙන් තොරව ජීවත් විය හැකි සුරක්ෂිත පරිසරයක් සාතික් කිරීමට නම් පොලිසිය නිරන්තරයෙන්ම මහජන ආරක්ෂාව ගැන විමසිල්ලෙන් කටයුතු කළ යුතුයි. ඒ නිසා පසුගිය කාලයේදී පොලිසිය තුළත් අප ප්‍රතිසංස්කරණ රාශියක් ආරම්භ කළා. ඕනෑම ප්‍රදේශක ජීවත් වන ජනතාවට පොලිසිය සේවාවන් පහසුවෙන් ලබා ගත හැකිවන පරිදි රට පුරා පොලිස් ස්ථාන 100කට ආසන්න ප්‍රමාණයක් අලුතින් පිහිටවන්නට අප කටයුතු කළා. නිරන්තර නිරීක්ෂණ කටයුතු සඳහා සෑම පොලිස් ස්ථානයකටම වාගේ අලුතින් වාහන පහසුකම් ලබා දුන්නා. යටිතල පහසුකම් දියුණු කිරීමට අමතරව පොලිස් නිලධාරීන්ගේ දැනුම හා ආකල්ප සංවර්ධනයටත් පුහුණු කටයුතු වලටත් විශේෂ අවධානයක් යොමු කොට තිබෙනවා. අකර්මණ්‍යව තිබූ පරිසර පොලිසිය අපි යළි ක්‍රියාත්මක කළා. ජනතාව හා පොලිසිය අතර සම්බන්ධතාව සවිමත් කිරීම සඳහා මහජන ආරක්ෂක කටයුතු සඳහා ප්‍රජා සහභාගිත්වය ලබා ගැනීම සඳහාත් අලුතින් ප්‍රජා පොලිස් රාජ්‍ය අමාත්‍යාංශයක් පිහිටුවන්නටත් අප කටයුතු කළා. අප ජාත්‍යන්තර නීතිවලට සම්මුතීන්ට ගරු කරන රටක්. පසුගිය කාලයේ අපේ රටේ මානව හිමිකම් සම්බන්ධයෙන් ජාත්‍යන්තරයට ගෙන ගිය වැරදි මතයන් නිවැරදි කරන්නට අපිට අවශ්‍යයි. මා වගකීමෙන් කියනවා මගේ පාලන කාලය තුළ කිසිදු ආකාරයක මානව හිමිකම් කඩකිරීමකට රජය අනුබල දී නැහැ. ඒ වගේම ඉදිරියේදී එවැනි ක්‍රියාවන් සිදුවන්නට අපි ඉඩ තබන්නේත් නැහැ.
අපේ වෙහිනි ක්‍රියා කිසිසේත්ම අනුමත කරන්නේත් නැහැ දශක තුනකට ආසන්න කාලයක් මේ රටේ සෑම ජන කොටසක්ම වාගේ ත්‍රස්තවාදයේ හේතුවෙන් පීඩාවටපත් වුණා 2009 වසරේදී ත්‍රස්තවාදය පරාජය කොට යලි රටට සාමය ගෙනීමෙන් මේ තත්ත්වය අවසන් කරන්නට අපිට පුළුවන් වුණා කෙසේ වෙතත් දැන් අපට අවශ්‍ය වන්නේ ඉතිහාසයේ අඳුරු මතකයන් ඉවතලා සෑම ජන කොටසකටම සාමීන් සහ සාජීවෙනින් ජීවත් විය හැකි සුරක්ෂිත රටක් ගොඩනැගීමටයි ඒ සඳහා ජාති ආගම් හෝ දේශපාලන ભેදකින් තොරව අපි සියලු දෙනාම එක් විය යුතුයි යුද්ධයෙන් විනාශ වී තිබූ උතුරු හා නැගෙනහිර ප්‍රදේශවල ජන ජීවිතය සාමාන්‍ය තත්ත්වයට පත් කිරීමට අප විශාල ආයෝජනයක් කර තිබෙනවා යුද සමයේ උතුරු නැගෙනහිර ප්‍රදේශවල හමුදා කටයුතු සඳහා අත්පත් කරගෙන තිබූ ඉඩම් 90%කට වඩා නිදහස් කළේ මා ආරක්ෂක ලේකම් සිටි කාලයේදී මේ ප්‍රදේශවල ආරක්ෂාව තහවුරු කොට සාමකාමී තත්ත්වයක් පවත්වාගෙන යනට හැකි අපට හැකියාව ලැබී තිබෙන නිසා ඉදිරි කාලයේදී තවත් ඉදිරිව තිබෙන ඉඩම් නිදහස් කිරීමට අපිට හැකියාවක් ලැබෙනවා යුද්ධයෙන් අතුරු වූවන් පිළිබඳ යුද්ධයෙන් අතුරුදහන් වූවන් පිළිබඳ ගැටලුව එක් පාර්ශවයකට පමණක් විශේෂ වූවක් නොවේ ඒ සියලු දෙනා වෙනුවෙන් උපරිම සාධාරණත්වයේ ඉටු කිරීමට අප කටයුතු කරනවා අප ජාතිවාදය ප්‍රතික්ෂේප කරනවා වත්මන් රජයට අවශ්‍ය මේ රටේ සෑම පුරවැසියෙකුගේම ගෞරවය හා ඓතිහාසිකම් එකසේ ආරක්ෂා කිරීමටයි ඒ නිසා පටු දේශපාලන අවශ්‍යතා මත ජනතාව එකිනෙකාට එරෙහිව උසිගැන්වීම දැන්වත් නතර කරන ලෙස මෙය තවදුරටත් කරන දේශපාලකින්ගේ මම ඉල්ලා සිටිනවා දීර්ඝ කාලයක් රැඳවුම් බාරේ සිටි LTT ක්‍රියාකාරීන් පිරිසකට සමාවදී ඔවුන් නිදහස් කරන්නට මම පසුගිය කාලයේදී ක්‍රියා කළා ඒ වගේම 1978 සිට ක්‍රියාත්මක වන ත්‍රස්තවාදය වැළැක්වීමේ පනතට අවශ්‍ය කාලානුරූපී සංශෝධනයන් ගෙන එන්නට අප දැන් සූදානම් රටේ ස්වාධීත්වයට හා ජාතික ආරක්ෂාවට ප්‍රමුඛතාවය ලබා දෙන ගමන් ජාත්‍යන්තර ප්‍රජා විසින් ඉදිරිපත් කරනු ලබන නිරීක්ෂණවලට ධනාත්මකව ප්‍රතිචාර දක්වන්නට අපි හැම විටම සූදානම් අප නිදහස් ස්වෛරී රාජ්‍ය බලවත් රටවල වල අතර පවතින ගැටලු වලට මැදිහත් වීමට අපිට අවශ්‍යතාවයක් නැහැ අප අපේ අසල්වැසියන්ට ගරු කරන අතර අපට අවශ්‍ය වන්නේ සෑම රාජ්‍යයක් සමග මිත්‍රශීලී ප්‍රතිපත්තියක් අනුගමනය කිරීමයි යුද්ධෙන් දීර්ඝ කාලයක් බැටකෑ උතුරු නැගෙනහිර ජනතාවට සියල්ලටම වඩා අවශ්‍ය වී තිබුණේ ආර්ථික සුරක්ෂිතභාවයයි දරුවන්ට හොඳ අධ්‍යාපනයක් තරුණ තරුණියන්ට රැකියා අවස්ථා ස්වයං රැකියා කරන්නන්ට හා ව්‍යාපාර කරන්නන්ට වෙළඳපොළ අවස්ථා මෙන්ම මේ ජනතාවට පානීය සහ කෘෂිකාර්මික කටයුතු සඳහා අවශ්‍ය ජල පහසුකම් නිවාස පහසුකම් වගේම රෝහල් මහා මාර්ග වැනි අනිකුත් යටිතල පහසුකම් අවශ්‍යව තිබුණා සංහිඳියාව සඳහා රජයේ මූලික වගකීම ලෙස අප සලකන්නේ කිසිදු වෙනස්කමකින් තොරව මෙම ජනතාව සඳහා ඒ පහසුකම් ලබා දීමයි ඒ නිසා මෙම පාර්ලිමේන්තුව තුල සිටින උතුරු නැගෙනහිර ප්‍රදේශවල ජනතාව නියෝජනය කරන මන්ත්‍රීවරුන්ගෙන් මා ඉල්ලා සිටින්නේ විවිධ දේශපාලන මතවාදයන් తాවකාලිකව හෝ පසකලා ඔබේ ප්‍රදේශවල ජීවත් වන ජනතාවගේ ජීවන මට්ටම ඉහළ නැංවීම සඳහා රජය ගන්නා උත්සයන්ට සහාය දෙන ලෙසයි ප්‍රජාතන්ත්‍රවාදය ශක්තිමත් කිරීම සඳහා නීතියේ ආධිපත්‍ය හා විනිවිද භාවය සාක්ෂාත් කිරීම අත්‍යවශ්‍ය බව මා තරයේ විශ්වාස කරනවා නීතියේ ආධිපත්‍ය තහවුරු කිරීම සඳහා අධිකරණයේ ස්වාධීනත්වය ශක්තිමත් කිරීම ඉතා වැදගත් මා ජනාධිපතිරාය වශයෙන් පත් වූ පසු අධිකරණයේ නීතිපති දෙපාර්තමේන්තුවේ පත්වීම් කිසි විටක දේශපාලනීකරණය කළේ නැහැ අධිකරණ සේවාවේ සිටින නිලධාරීන්ගේ කුසලතාවය සහ ජේෂ්ඨත්වය මත සියලු පත්කිරීම් සිදු කරන්නට කටයුතු කළ අතර එමගින් අධිකරණයේ ස්වාධීනත්වය සම්බන්ධයෙන් මාගේ රජෙහි කැපවීම ප්‍රායෝගිකව ක්‍රියාත්මක කර පෙන්වා තිබෙනවා
සියල්ලටම සාධාරණී ඉටුවෙන ජනතාවට බරක් නොවන කාර්යක්ෂම අධිකරණ ක්‍රමවේදයක් රටකට අවශ්‍යයි. නමුත් වර්තමානයේ අධිකරණ ශේෂ්ත්‍රයේ අඩුපාඩු රැසක් තිබෙනවා. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා මගින්ම මාස දෙකකින් විසඳිය යුතුයි ප්‍රකාශ කොට ඇති මූලික අයිතිවාසිකම් පෙත්සම් පවා සමහර විට වසර 10ක් තුලදීවත් අවසන් වන්නේ නැහැ. බාල වයස්කාර දරුවන්ට එරෙහිව වැරදි කරන ලද පුද්ගලයන්ට දඬුවම් නියම කිරීමට වසර ගණනාවක් ගත වෙනවා. ඉඩම් නඩු විසඳන්නට බොහෝ විට පරම්පරාවකට වැඩි කාලයක් ගත වෙනවා. මෙවැනි තත්වයක් තුල නීතිය ක්‍රියාත්මක වන ආකාරය සම්බන්ධයෙන් මහ ජනතාවගේ විශ්වාසය පළුදු වී තිබීම පුදුමයකට කරුණක් නොවේ. නීතියේ ප්‍රමාදයේ හේතුවෙන් පීඩා විඳින මහ ජනතාවට විසඳුම් සොයා දීම වගේම ආයෝජන කේන්ද්‍රස්ථානයක් ලෙස ශ්‍රී ලංකාව ස්ථානගත කිරීමට අවශ්‍ය නීතිමය ප්‍රතිසංස්කරණ හඳුන්වා දීමේ අවශ්‍යතාවය රජයන් ගණනාවක් විසින් හඳුනාගෙන තිබුණත් ඒ සඳහා අවශ්‍ය ප්‍රතිසංස්කරණ සිදු කිරීමට නිශ්චිත වැඩපිළිවෙළක් ඉදිරිපත් කරන්නට පෙර පැවති රජයන් විසින් දන් ලද උත්සාහයන් සාර්ථක වී නැහැ. නමුත් මාගේ රජයේ බලට පත්වීමෙන් අනතුරුව නීතිය තුළ පවතින ප්‍රමාදයන් අවසන් කර වඩා විශ්වාසදායී හා කාර්යක්ෂම යුක්තිය පසඳලීමේ ක්‍රියාවලියක් ස්ථාපිත කිරීම සඳහා විනිශ්චයකරුවන්ගේ ප්‍රමාණය වැඩි කිරීම, අධිකරණවල යටිතල පහසුකම් වැඩි කිරීම, යල් පැන ගිය නීති යාවත්කාලීන කිරීම, මධ්‍යගත ඩිජිටල් කරණය හා අනුබද්ධ ආයතනවල ධාරිතාව වැඩි දියුණු කිරීම යන පස්වැදෑරුම් සැලසුම අනුව සුවිශේෂ වෙනස්කම් රැසක් සිදු කොට තිබෙනවා. වසර ගණනාවක් පුරා සැලසුම් කොට තිබුණද ආරම්භ කිරීමට නොහැකිව තිබූ අධිකරණ පියස ව්‍යාපෘතිය හා අධිකරණ පද්ධතිය ඩිජිටල් කරණය කිරීම සඳහා වූ ව්‍යාපෘතීන් මේ වෙන විට ආරම්භ වී තිබෙනවා. 2022 වසර තුළ සමස්ත අධිකරණ පද්ධතියම ආවරණය වන පරිදි මෙම ඩිජිටල් කරන වැඩපිළිවෙළ ව්‍යාප්ත කිරීමට අපේ කටයුතු කරනවා. වසර 42කට පසුව ශේෂ්ඨාධිකරණ හා අභියාචනාධිකරණවල විනිශ්චයකරුවන්ගේ ප්‍රමාණය වැඩි කරන්නට අප කටයුතු කළා. පහළ අධිකරණවලත් විනිශ්චයකරුවන්ගේ ප්‍රමාණය වැඩි කරමින් යටිතල පහසුකම් සංවර්ධනය කරමින් කාර්යක්ෂම අධිකරණ පද්ධතියක් ස්ථාපිත කිරීමට අප කටයුතු කර තිබෙනවා. නීතිය තුළ සිදුවන ප්‍රමාදයන්ට විසඳුම ලෙස අලුතින් සුළු හිමිකම් අධිකරණ හා ආයෝජන අධිකරණ ස්ථාපිත කිරීමට අප පියවරගෙන තිබෙනවා. එමෙන්ම අඩු ආදායම් ලාභී මහජනතාවට මුදල් වියදම් කර අධිකරණයට යාම වෙනුවට සුළු ආරවුල් විසඳීම සඳහා වූ විකල්ප ක්‍රමවේදය ශක්තිමත් කිරීමට අප පියවරගෙන තිබෙනවා. ඒ අනුව ඉඩම් හා මූල්‍ය ආරවුල් සඳහා විශේෂ සමත මණ්ඩල පිහිටුවීමට නීති සම්පාදනය කර ඇති අතර 2022 වසරේ එකී විශේෂ සමත මණ්ඩල පිහිටුවීමට කටයුතු කරනු ලබනවා. ඒ අතරම කොළඹට සීමා වී තිබූ ණය සහනදායක මණ්ඩල ක්‍රමයෙන් දිවයිනේ අනිකුත් ප්‍රදේශවලටද ව්‍යාප්ත කරමින් ගාල්ල, ගම්පහ සහ කුරුණෑගල යන ප්‍රදේශවලද ස්ථාපිත කිරීමට දැනටමත් කටයුතු ආරම්භ කර තිබෙනවා. මෙයට අමතරව නීතිපති දෙපාර්තමේන්තුව, නීති කෙටුම්පත් සම්පාදක දෙපාර්තමේන්තුව හා රජයේ රස පරීක්ෂණ දෙපාර්තමේන්තුව යන ආයතනවල කාර්ය මණ්ඩලය වැඩි කරමින් අධිකරණ පද්ධතිය කාර්යක්ෂම කිරීම සඳහා අවශ්‍ය ධාරිතාවය වැඩි කිරීමට අවශ්‍ය ප්‍රතිපාදන ලබා දීමට රජය කටයුතු කර තිබෙනවා. අපරාධ නීතිය, සිවිල් නීතිය හා වාණිජ නීතිය යන ශේෂ්ත්‍ර තුළ සිදු කරන පුළුල් ප්‍රතිසංස්කරණ වැඩපිළිවෙළ යටතේ මේ වන විට නීති 98ක් සංශෝධනය කිරීම සඳහා අවශ්‍ය කටයුතු සිදුවෙමින් පවතිනවා. ඉදිරි වසර 3 තුළ ජාත්‍යන්තර පිළිගැනීමක් ඇති ආකර්ෂණීය ආයෝජන මධ්‍යස්ථානයක් බවට ශ්‍රී ලංකාව පත් කිරීමට අවශ්‍ය නීතිමය පසුබිම අප සකස් කරනවා. 1994 වර්ෂයේ සිට පත් වූ රජයන් විවිධ අවස්ථාවලදී නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් හඳුන්වා දීම සඳහා විවිධ උත්සාහයන් දැරුවත් කිසිවක් සාර්ථක වුණේ නැහැ. ඒ නිසා මේ විෂය පිළිබඳ ගැඹුරින් හදාරා පුළුල් ලෙස ජනතා අදහස් විමසමින් ජනතාවාදී ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක මූලික කෙටුම්පතක් සකස් කිරීම සඳහා කැබිනට් මණ්ඩලයේ අනුමැතිය සහිතව මා විසින් ව්‍යවස්ථා සම්පාදක උපදේශක කමිටුවක් පත් කරනු ලැබුවා. මෙම කමිටුවේ යෝජනා පුළුල් සාකච්ඡාවක් සඳහා කැබිනට් මණ්ඩලයට හා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්නට මම බලාපොරොත්තු වෙනවා.
වේගවත් සහ තිරසාර සංවර්ධනයක් සඳහා යටිතල පහසුකම් සංවර්ධනය කිරීමේ අවශ්‍යතාවය අපි හොඳින්ම වටහාගෙන තිබෙනවා. ඒ නිසා ගෝලීය වසංගත තත්ත්වයේ යටතේ යටිතල පහසුකම් සංවර්ධන කටයුතු අඛණ්ඩව සිදු කරනු ලැබුවා. මාර්ග දසලක්ෂයේ වැඩසටහන, නගර සංවර්ධන ව්‍යාපෘති, ග්‍රාමීය නිවාස හා නාගරික මහල් නිවාස ඉදිකිරීමේ ව්‍යාපෘති, පාලම් 5000ක් ඉදිකිරීමේ ව්‍යාපෘතිය, වැව් 14000ක් ප්‍රතිසංස්කරණය කිරීමේ වැඩසටහන, වාරි මාර්ග සංවර්ධන ව්‍යාපෘති, දිවයිනේ සියලුම නිවාසවලට විදුලිය හා පානීය ජලය ලබා දීමේ වැඩසටහන්, අධිවේගී අන්තර්ජාල පහසුකම් රට පුරා ව්‍යාප්ත කිරීමේ ව්‍යාපෘති, ගම් විතර පාලනය කිරීමේ ව්‍යාපෘති, තාක්ෂණික ගම්මාන හා කර්මාන්ත පුර ඉදිකිරීමේ ව්‍යාපෘති සියල්ල සැලසුම් කළ ආකාරයට සිදුවෙමින් පවතිනවා. වසරින් වසර මේ ව්‍යාපෘති අවසන් වන විට අපේ ජනතාවට දුන් පොරොන්දු වල ප්‍රතිඵල බලා ගන්නට පුළුවන්. සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනයේ පොරොන්දු ආකාරයටම කොළඹ වරායේ නැගෙනහිර පර්යන්තයේ ඉදිකිරීමේ අප පසුගිය සතියේ ආරම්භ කළා. බටහිර පර්යන්තයේ ඉදිකිරීම තව නොබෝ දිනකින් ආරම්භ වෙනවා. 2024 හා 2025 වසරවල මේ ව්‍යාපෘති අවසන් වූ විට කොළඹ වරායේ ධාරිතාව දෙගුණ වී ලෝකේ කාර්ය බහුලතම වාරයවල් 15 අතරට අපට එක්වන්නට පුළුවන්. දැන් රටේ ආර්ථික ක්‍රියාවලිය ක්‍රමයෙන් සාමාන්‍ය තත්ත්වයට පත් වෙමින් තිබෙනවා. සංචාරකින් ආපසු පැමිණෙමින් සිටිනවා. අපනයන ශේත්‍රවල පැහැදිලි වර්ධනයක් තිබෙනවා. නමුත් තවදුරටත් අප හමුවේ අභියෝග රාශියක් ඉතිරිව තිබෙනවා. ඒවා ජය ගැනීම සඳහා කෙටි කාලී මෙන්ම දිගු කාලීන විසඳුම් ලබා දීම අවශ්‍යයි. මෙවර අයවැයෙන් ග්‍රාමීය ජීවනෝපාය සංවර්ධන කටයුතු සඳහා විශාල මුදලක් වෙන්කොට තිබෙන්නේ එවන් කෙටි කාලීන විසඳුම් ලෙසයි. මේ හරහා රට පුරා විසිරී සිටින ස්වයං රැකියා කරන්නන් විශාල පිරිසකට අත්වැලක් සැපයීමට රජය අපේක්ෂා කරනු ලබනවා. වර්තමානයේ ජනතාව මුහුණ දෙන ආර්ථික දුෂ්කරතා අපි හොඳින්ම වටහාගෙන තිබෙනවා. ඒ නිසා 2022 වසර ආරම්භයේදීම ජනතා වෙනුවෙන් රුපියල් බිලියන 229ක සහන පැකේජයක් හඳුන්වා දෙන්නට රජය තීරණය කර තිබෙනවා. විශාල ආර්ථික අභියෝග මැද්දේ වුණත් මේ සහන ලබා දෙන්නේ රජය ජනතාවගේ ප්‍රශ්න ගැන සංවේදී නිසා. අප රජය පසුගිය වසර දෙක තුළම ගොවි ජනතාවට නොමිලේ පොහොර ලබා දුන්නා. අප වීවලට රුපියල් 50ක සහතික මිලක් නියම කළා. රජයෙන් රුපියල් 50ක් ගෙවන විට ඒ අනුව පුද්ගලික අංශයෙන් ඊටත් වඩා ඉහළ මිලක් ගොවීන්ට ගෙව්වා. සමහර විට රුපියල් 60ක් 70කටත් කිලෝ විකුණා ගන්නට පුළුවන් උනේ රජයගත් ඒ තීන්දුව නිසායි. අද ගොවි ජනතාවගෙන් කොටසකට එය අමතක වී තිබීම කනගාටුවට කරුණක්. මා ජනාධිපතිවරයා ලෙස පත් වූ පසු මොන් ඇට, කව්පි, කහ, ඉඟුරු වැනි භෝග වර්ග 16ක් පිටරටින් ආනයනය කිරීම නතර කළා. අද ගොවි ජනතාවට ඒවායේ ප්‍රතිඵල භුක්ති විඳිනවා. තම කෘෂි නිෂ්පාදන සඳහා හොඳ මිලක් ලබා ගන්නවා. ඒ වගේම තේ, පොල්, රබර් වලටත් පසුගිය කාලයේ හොඳ මිලක් ලැබුණා. එයට හේතුව අපගත් ප්‍රතිපත්තිමය තීන්දුවයි. අප අද කහවලින් ස්වයංපෝෂිත වෙලා ප්‍රති අපනයනයෙන් අතර කරපු නිසා ගම්මිරිස්, කුරුඳු පොවක් වැනි භෝග නිෂ්පාදකයන්ට හොඳ මිලක් ලැබෙනවා. ඒ වගේම බුලත්වලට අද හොඳ මිලක් ලැබෙනවා. එදා මේ රටට එතනෝල් ආනයන කිරීම ගැන විශාල විරෝධයක් තිබුණා. අප බලයට ආපසු එතනෝල් ආනයන සම්පූර්ණයෙන් තහනම් කළා. සීනි කමහල් අද ඒ නිසා ලාභ ලබනවා. ඒ වගේම උක්ගොවියන්ට හොඳ ආදායමක් ලැබෙනවා. කිරි ගොවියන් සඳහාත් අද හොඳ වෙළඳපොළක් නිර්මාණය වී තිබෙනවා. දේශීය කිරි නිෂ්පාදන ආයතනවල ලාභ වැඩි වී තිබෙනවා. වස විසෙන් තොර හරිත කෘෂිකර්මාන්තයක් සඳහා අපගත් ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීමේදී අපිට යම් ගැටලුවලට මුහුණ දෙන්නට සිදු වුණා. අපේ අරමුණ හා සැලැස්ම හරියාකාරීව සන්නිවේදනය නොවීම නිසා වැඩපිළිවෙල හඳුන්වා දීමේදී ඇති වූ යම් යම් ප්‍රායෝගික ගැටලු දේශපාලනීකරණය වූ නිසා මේ සම්බන්ධයෙන් වැරදි වැටහීමක් ඇති වුණා. හරිත කෘෂිකර්මාන්තය පිළිබඳ වූ පුළුල් සංකල්පය සමහර විට වගකියුත්තන් පවා කාබනික පොහොරවලට ලඟුකොට තේරුම් ගැනීම වැරදි මතයක් ජනතාගත
ජනගත වීමට හේතු වුණා. ඒ අනුව සමහර තීන්දුව මහජන දුෂ්කරතාවයන්ට හේතු වූ නිසා ඒවා සම්බන්ධයෙන් යම් වෙනස්කම් කරන්නට අපට සිදු වුණා. ඒ කෙසේ වෙතත් හරිත කෘෂිකර්මාන්තයක් ඇති කිරීම සම්බන්ධයෙන් වූ අපේ රජයේ ප්‍රතිපත්තියේ කිසිදු වෙනසක් වී නැහැ. ඒ නිසා සිදු වූ අඩුපාඩු නිවැරදි කරගෙන වඩා ඵලදායී ආකාරයකට මෙම ප්‍රතිපත්ති ඉදිරියට ගෙන යන්නට අප බලාපොරොත්තු වෙනවා. අපේ අවසාන ඉලක්කය වන්නේ කෘෂිකර්මාන්තයේ ඉහළ ඵලදායීතාව ලබා ගැනීම සඳහා නවීන තාක්ෂණය හඳුන්වා දීම හා ජෛව පොහොර භාවිතය ප්‍රවර්ධනය කොට වසවිෂෙන් තොර කෘෂි නිෂ්පාදනය සඳහා ජාත්‍යන්තර වෙළඳ පොරක් නිර්මාණය කර ගැනීමයි. ඒ හරහා කෘෂිකර්මාන්තයේ නියැලෙන හා ඒ අනුබද්ධිත සේවා සපයන ජනතාවගේ ආර්ථිකය ශක්තිමත් කළ හැකි. මෙමගින් ලංකාවේ ඉදිරි ආර්ථික සංවර්ධන ක්‍රියාවලියට ශක්තිමත් දායකත්වයක් ලබා ගැනීමට අප බලාපොරොත්තු වෙනවා.